කසුන්, හවස එනකොට ඕගැනික් එළවලු ටිකක් ගේන්න පුළුවන්ද? ඔව් ස්වර්ණා, මම ඒවා ගේන්නම්. බයි බබා. පරිස්සමින් එන්න. A few hours later. හ්ම්. කොහෙද මේ ඕගැනික් තියෙන්නේ? Excuse me, organic එළවලු තියෙන්නේ කොහෙද? ආ. එහෙම දෙයක් ගැන මම අහලා නෑ නේ සර්. ආ. එහෙනම් මේවට විස රසායන ද්‍රව්‍ය ගහලද? මේවා මගේ වයිෆ්ට? අපෝ නෑ සර්. අපි එහෙම කරන්නේ නෑ. ඕක සර්ම තමා කරගන්න ඕන. අර එහා පැත්තේ රාක්කේ වස ඇති. පේනවනේ සමහර දේවල් හිතනවට වඩා සංකීර්ණයි. අපේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා ෆලෝ කරන්න. යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න..